විශාල වශයෙන් සතුන් බිලිදෙන මිනිසුන් බිලිදෙන මහා පරිමාණයෙන් ධාන්‍ය රාජ්‍ය දේපල බිලිදෙන යාග හෝම සම්ප්‍රදායක් මැද බෞද්ධ දර්ශනයට බිහිවෙන්න විශේෂ හේතුවක් තිබුණා. අපි අද කතා කරමු ඒ ගැන. ඉන්දු නිම්න ශිෂ්ටාචාරයේ බිඳ වැටෙනවා. ඉතුරු වනු පිරිස් සහ ඉන්දියානු ස්වදේශිකයන් එකට කුඩා ගෝත්‍ර විදිහට වයඹදිගේ ඉන්දියාවේ ගොඩනැගෙමින් තිබුණා. මෙන්න මේ කාලවලදී මධ්‍ය ආසියාවෙන් සහ මැද පෙරදිග කලාප වලින් ජන කණ්ඩායම් ඉන්දියාවට සංක්‍රමණය වෙන්න පටන් ගත්තා. මේ අය ඉන්දියානු ස්වදේශිකයන් සමගම ගෝත්‍ර විදිහට ජනාවාස ගොඩනගන්න පටන් ගත්තා. ක්‍රිස්තු පූර්ව 1500න් පස්සේ සිද්ධ වෙන මේ ගෝත්‍ර ගොඩනැගීම් අකින්න ලැබෙනවා මේ ඉන්දියාවට පිටින් ආපු ගෝත්‍ර වගේම ස්වදේශික ගෝත්‍ර මුළු උතුරු ඉන්දියාව පුරාම පැතිරෙන්න පටන් ගන්නවා. පුරු, යදු, පංචාල, බහලානාස් වගේ ගෝත්‍ර අපිට මේ අතරින් උදාහරණ විදිහට දක්වන්න පුළුවන්. ස්වදේශික ආගම විදිහට ශිව දෙවියන් ප්‍රමුඛ හින්දු ආගමික කොටසේ මුල් අවස්ථාව අපිට දක්වන්න පුළුවන්. ඒ වගේම තමයි පිටතින් ආපු බහුදේවවාදී සංකල්පයත් මේ කාලෙ වෙද්දී උතුරු ඉන්දියාවේ බැසගන්න. ඉන්ද්‍ර, වරුණ, මිත්‍ර වගේ දෙවිවරුත් එක්ක මේ බහුදේවවාදය උතුරු ඉන්දියාවේ මේ ස්ථාපිත වන ගෝත්‍ර නගරවල ප්‍රචලිත වෙන්න පටන් ගන්නවා. මෙන්න මේ අවධියේදී තමයි ඍග්වේදය රචනා වෙන්න පටන් ගන්නේ. මේ ඍග්වේදය රචනා වුණු මේ කාලය අපි හඳුන්වනවා ඍග්වෛදික යුගය කියලා. මේ වෙද්දී අනිත් වේද ග්‍රන්ථ සහ බ්‍රාහ්මණ ග්‍රන්ථ ලියවිලා තිබුණේ නැහැ. මිනිස්සු මුල් අවදීන් වලදී ඒ අයට තේරුම් ගන්න බැරි වෙච්ච දේවල් වලට දේවත්වයක් ආරෝපණය කරලා ඒවට මනුෂ්‍ය රූප ලබා දුන්නා. උදාහරණයක් කියන්නම්. මේ ඉන්දියානු බහුදේවවාදයේ ඉන්ද්‍රගෙන් පටන් ගත්ත මේ බහුදේවවාදය ඉන්ද්‍ර කියලා කියන්නේ අකුණු වලට අධිපති දෙවියෝ විදිහට හැඳින්වුවා. ඒ වගේම යුද්ධයට අධිපති දෙවියන් විදිහට හැඳින්වුවා. මේ වගේම සමාන දෙවි කෙනෙක් අපිට හඳුන්වන්න පුළුවන්. ග්‍රීක බහුදේවවාදයේ එන සියුස් දෙවියන් අකුණු සැරයට වගේම යුද්ධයට වගේ ගොඩක් දේවල් වලට අධිපතිත්වය දරනවා. මුල් ගෝත්‍ර යුගයේදී ඍග්වේදයට අනුව යාගය පැවතුනේ ඊටාම අල්ප වශයෙන්. පහුකාලීන සංවිධානාත්මක යාගයේ මුල් අවස්ථාව අපිට මේ ඍග්වේදික යුගයේදී දකින්න ලැබෙනවා. ඍග්වේදයට අනුව ගෘහ මූලිකයා නිවසේ මුළු තැන්ගේ ලිප හෝ ගිනිහල්ගේ ගින්දර මූලික කරගෙන යාගය පවත්වනවා. සහල්, කුළුබඩු වගේ දේවල් යොදාගෙන මේ මුල් යාගය පැවැත්වුවා කියලා තමයි ඍග්වේදය අධ්‍යයනය කරද්දී අපිට දකින්න ලැබෙන්නේ. ඒ වගේම තමයි කාන්තාවගේ තත්වය මේ ඉතාම හොඳ මට්ටමක තිබුණා. ඉඩම් හිමි වැවිලි කරුවන් වෙච්ච කාන්තාව, ඒ වගේම ධන දහන්නේ පිරුණු සිටුවරු වගේ හිටපු කාන්තාව ගැන ඍග්වේදයේ සඳහන් කරනවා. ඒ වගේ කීප දෙනෙක් තමයි ഘോഷා, අපලා වගේ අය. එතකොට කාන්තාව අපි කතා කරනවා ඉන්දියාව ඇතුලේ වගේම පැරණි සමාජය ඇතුලේ බහු ස්ත්‍රී සේවනයේ තිබුණා අන්තක්පුර පවත්වාගෙන ගියා කියලා. මේ මුල් ඉන්දියානු යුගවලදී පිරිමි අන්තක්පුර පාවිච්චි කරපු කාන්තාව පවා ඉඳලා තියෙනවා. කාන්තාවට සහ පුරුෂයාට සම අයිතිවාසිකම් තිබ්බා කියන ඉඟි මේ ඍග්වේදයේ තොරතුරු දක්වනවා. ඉතින් මේ විදිහට පටන් ගත්තු මුල් වෛදික යුගයන් වලදී ක්‍රිස්තු පූර්ව 1500ත් 800ත් අතර වගේ කාලයේදී ප්‍රාථමික විදිහට පටන් ගත්තු මේ ගෝත්‍ර අදහපු මේ කුඩා ආගමික සංස්ථාව පශ්චාත් වෛදික යුගයේ එහෙම නැත්නම් යජුර් සාම අතරවන් වගේ පසු වෛදික ග්‍රන්ථ ලියවෙච්ච යුගයේ වෙද්දී ජනපද බවට පත් වෙන ජනාවාසවල මිනිස්සු තමන්ගේ ආගමික අදහසුත් වර්ධනය කරගන්නවා. මේ කාලෙ වෙද්දී අර සුළු විදිහට කරපු යාගය විශාල සංවිධානාත්මක යාගයක් බවට පත් වෙනවා. බ්‍රාහ්මණ කිය සංවිධානාත්මක පූජක කණ්ඩායමත් එක්ක. බ්‍රාහ්මණ ආධිපත්‍යත් එක්ක ගොඩනැගෙන පශ්චාත් වෛදික යුගය කියලා අපි මේකට සඳහන් කරනවා. යජුරු සාම අතරවන් සහ බ්‍රාහ්මණ ග්‍රන්ථ, ආරණ්‍යක ග්‍රන්ථ වගේ ගොඩක් බ්‍රාහ්මණ ආගමට අදාළ පසු කෘතීන් ලියවෙන්නේ මෙන්න මේ යුගයේදී. කෝසල, වජ්ජි, මගධ වගේ ප්‍රධාන පෞර රාජ්‍යත් එක්ක මේ ජනපද ගොඩනැගීම සිද්ධ වෙනවා. විද්වතුන් මේකට කියනවා මේ රාජ්‍ය පාලනය මත්ස්‍ය න්‍යායට අනුව සිදු වුණා කියලා. ප්‍රබලයා විසින් දුබලයා ඩැහැගන්නා ආකාරයේ දේශපාලනයක් තමයි මේ කාලෙ වෙනකොට ඉන්දියාවේ පැවතුනේ. මේ දේශපාලනය වගේ මේ බ්‍රාහ්මණ ආධිපත්‍යත් එක්ක වර්ධනය වුණු යාග හෝම ඊටාම ප්‍රබල ලෙස හානි කරන්න පටන් ගත්තා මේ ජන ජීවිතයට වගේම පාලන කටයුතු වලට. රාජ්‍යය, අශ්වමේධ, පුරුෂමේධ වගේ යාගවලදී විශාල වශයෙන් රාජ්‍ය සම්පත් නිකරුණේ නාස්ති කිරීම සිද්ධ වුණා. තමන්ගේ බලය වර්ධනය කරගන්න උවමනා වුණු රජවරු
රජවරු පූජකයොත් එක්ක එකතු වෙලා අශ්වමේධ යාග පැවැත්තුවා. මේ අශ්වමේධ යාගයේදී සිද්ධ කරන්නේ තමන්ගේ රාජ්‍යයේ ඉන්න ඊටාම උසස් මට්ටමේ අශ්වයෙක්ව සරසවලා ඒ අශ්වයාට ආභරණ පලන්දවලා නිදැල්ලේ අතහරිනවා දේශාන්තරවල ඇවිදින්. මේ අශ්වයා බැරි වෙලා හරි මග තොටකදී කවුරු හරි නැවැත්තුවොත් ඒ අශ්වයා ආයිති රාජ්‍යයේ රජු හිතනවා ඔහුට මේ තැනත්තා යුද්ධ ප්‍රකාශ කරා. ඒ වගේම තමයි කිසියම් හෝ පිට රටක හෝ ගමක මේ අශ්වයාව බාධා කිරීමකින් තොරව ගමන් කරන්න ඉඩ දුන්නොත් ඒ ගම්මාන සහාය රාජ්‍යයන් මේ රජුගේ එහෙම නැත්නම් අශ්වයා අයිති රජුගේ රාජ්‍යයට අයිති කියලා සැලකුවා. මේ යාගය එක්කෝ යුද්ධයකින් නැත්නම් මේ අශ්වයා ගමන් කරලා ඉවර වෙලා තමන්ගේ රාජ්‍යයට නැවත පැමිණීමෙන් තමයි ඉවර වුණේ. අශ්වමේධ යාගයේ අවසානයේදී ගින්නක් නිර්මාණය කරලා ඒ ශක්තිමත් අශ්වයා සහ තවත් අශ්වයින් 500,000 වගේ විශාල ප්‍රමාණවලින් පණ පිටින් මේ ගින්නට දාලා පිළිසුවා මේ අශ්වමේධ කියන යාගයේදී. අශ්වමේධ යාගයේදී වගේම අනෙත් යාගවලදීත් මේ ගින්නර භාවිතයේදී මේ පූජකයෝ විශ්වාස කරා මේ ගින්න තමයි දෙවියන්ට පණිවිඩ අරන් යන්නේ, අපි දෙන දේවල් දෙවියන් වෙතට අරන් යන්නේ ගින්න කියලා. මෙන්න මේ විශ්වාසයේ පදනම් කරගෙන දකුණු ආසියාතික රටවල් වල මිනිස්සෙක් මරණයට පත් වුණාට පස්සේ ගින්නෙන් ආදාහනය කිරීම දෙවියන් වෙතට යන්න පුළුවන් මාර්ගයක් වෙනවා කියලා විශ්වාසයෙන් පසුකාලීනවත් නිර්මාණය වෙලා තියෙනවා කියලා තමයි ඉතිහාසයේ සඳහන් කරන්නේ. මේ සමාජයේ ඉහළම පන්තියක් නියෝජනය කරපු බ්‍රාහ්මණ කියන ජන කොට්ටාසේ ඔගොල්ලෝ අහලා ඇති ඔය බ්‍රාහ්මණ ශාස්ත්‍රීය වෛශ්‍ය ශුද්‍ර කියන ප්‍රධාන කුල හතරෙන් උඩින්ම තිබුණේ බ්‍රාහ්මණයෝ. මේ අය දේශනා කරේ මහා බ්‍රහ්මයාගේ මුඛයෙන් පැමිණි නිසා මේ බ්‍රාහ්මණයන් සමාජයේ උසස්ම කුලය කියලා. ඉතින් රජවරුන්ට බැරි වුණා මේ සිද්ධ වෙන විශාල හානි නවත්තන්න. පුරුෂමේධ යාගයේදී වසර ගණනාවක් පුරා පවත්වන සංග්‍රාම ගන්න රටේ ඉන්න ශක්තිමත්ම පුරුෂයෝ 1000 වගේ විශාල ප්‍රමාණවලින් ගින්නට දාලා පුළුස්සන්න පටන් ගත්තා. මේ වගේ විශාල සංහාර රාජ්‍ය දේපල රාජ්‍ය ධනය විනාශ වීම නිසා පාලකයෝ දානපතියන්ට තමන්ගේ කටයුතු එහෙම නැත්නම් පාලන කටයුතු ගෙන යාමේ අපහසුතාවයක් පසු කාලයේදී උදා වෙන්න පටන් ගත්තා. මෙන්න මේ නිසා ශාස්ත්‍රීය සහ වෛශ්‍ය කියන පාලකයන් සහ ධනවතුන් මොකද කරේ විමුක්තිය සොයන්න පටන් ගත්තා. බ්‍රහ්මණයෝ කියන මේ ධර්මයට විකල්ප දහමක් සොයන්න පටන් ගත්තා සන්න්‍යාසී බවට පත් වෙලා. ඉතින් මෙන්න මේ විදිහට සන්න්‍යාසී බවට පත් වුණු ශාස්ත්‍රීයන් සහ වෛශ්‍යයන් නිර්මාණය කරපු සොයාගත්තු ඥානමාර්ගික ධර්මයන් එහෙම නැත්නම් දර්ශනයන් තමයි බෞද්ධ ජෛන පරිබ්‍රාජක වගේ මේ කාලය තුල එහෙම නැත්නම් ක්‍රිස්තුපූර්ව 600-400 අතර කාලයේදී බිහි වුණු මේ දර්ශනයන් වෙන්නේ. විද්වතුන් පවසනවා විනාශකාරී බ්‍රාහ්මණ ධර්මයට විරුද්ධව ගොඩනැගුණු ශාස්ත්‍රීයන්ගේ කැරල්ලක් තමයි මේ ඥානමාර්ගික දර්ශනයන්ගේ බිහිවීම කියලා. උදාහරණයක් විදිහට ගෞතම බුදුන් නැත්නම් සිද්ධාර්ථ ගෞතම කියන්නේ නිගණ්ඨනාථ පුත් එහෙවත් ජෛන මහාවීර කියලා කියන්නේත් ශාක්‍ය වංශිකයෙක්.